මම නොමිලේ පවත්වනවා කියපු ඉංග්‍රීසි පාඨමාලාවට මොකද වුනේ? ඒ ගැන වැඩි විස්තර මේ වීඩියෝ එකෙන්. හරි. ඇයි අපිට S අකුර මුලට එන ඉංග්‍රීසි වචන හරියට ශබ්ද නගා උච්චාරණය කරන්න බැරි? ඒකට ප්‍රධාන හේතුව තමයි අපි මේ ඉංග්‍රීසි වචන සිංහලෙන් සිංහලෙන් ලියන්න පුරුදුලා තියෙන විදිය. උදාහරණයකට spicy, cool, smart, special, small. මෙන්න මේ නොයෙකුත් ආකාරයේ වචන. ඒ කියන්නේ S ශබ්දයේ මුලින්ම එන ඉංග්‍රීසි වචන. එතකොට අපි S මේ ශබ්දය හරියට ශබ්ද නගා උච්චාරණය කරන්න ඉගෙන ගන්න තාක්තෙක් මේ එක එක වචන වෙන වෙනම උච්චාරණය කරන්න ඉගෙන ගන්නව නේද? ඒ ඉගෙන ගැනීමෙන් කිසිම පළක් නැහැ. හැබැයි good news එක තමයි මේ S ශබ්දය නිපදවන හරිම ලේසි. එහෙනම් අපි මුලින්ම කළ යුතු හරිම දේ වෙන්නේ S ශබ්දය හරියට ශබ්ද නගා උච්චාරණය කරන්න පුරුදු වීමයි. දැන් හිතාගන්න බයික් එකක හුලං යද්දී කොයි වගේ ශබ්දයක් දෙන්නේ? අන්න ඒ හා සමාන ශබ්දයක් තමයි අපි S අකුරෙන් නිපදවන්න ඕනේ. දැන් මෙන්න මේ S ශබ්දය නිපදවද්දී තොල් දෙක ලාවට ඇරෙන්න ඕනේ. ඊට පස්සේ දත් ටික එකතු වෙනවා. දිව ඇතුලෙන් උඩට යනවා. ගිල ලාවට දත් ඇන්දේ ගෑවෙනවා. හරිද? ඊට පස්සේ දිවේ උදව්වත් ආකාරයෙන් හුලං එළියට පිබින්න ඕනේ. අපි හුලං එළියට නිපදවන්න ඕනේ. හැබැයි ඒ අර ශබ්දයේ ආකාරයෙන් තමයි එළියට එන්න ඕනේ. මෙන්න මේ වගේ බලන්න. තොල් දෙක පළල වෙලා තියෙන්නේ. දත් ටික එකතු වෙලා තියෙන්නේ. ඊට පස්සේ දිව ඇතුලෙන් උඩ ඇන්දේ ගෑවෙනවා. ඒ ගෑවෙනවත් එක්කම දිවේ ආකාරයෙන් දිවේ උදව්වෙන් ලාවට අපි එළියට හුලං යවනවා මෙන්න මේ ශබ්දයක් එක්ක. හැබැයි ඊට පස්සේ කරන්නම ඕන දේ තමයි දැන් මේ S අකුරේ ශබ්දය ඉවරුණාට පස්සේ අපි ඊළඟ අකුරේ ශබ්දයට ඉක්මනට මාරු වෙන්න ඕනේ. Spicy, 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 smart, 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 small, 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 special, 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 style, style, style. දැන් මෙන්න මේ මෙතන මම පොඩ්ඩක් ස්කින් චුට්ටක් ඇදලා කරේ මොකද කිව්වොත් පෙන්වන්න ඕන නිසා. හැබැයි අපි සාමාන්‍ය විදියට කතා කරද්දී මේ තවත් ස්කින ශබ්දේ ගොඩාක්ම කෙටි වෙලා, ඒ කියන්නේ අපි ස්කින ශබ්දය ඒක යෙදුවට පස්සේ, ඒ කියන්නේ නිපදුවට පස්සේ අපි ඒක කපනවා, ටක් ගාලා මැද්දෙන් නවත්තනවා. ස්පයිසි. ඊට පස්සේ අපි ඊළඟ අකුරේ තියෙන ශබ්දෙට ඉක්මනටම පනින්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි සාමාන්‍ය ජීවිතේදී අපි කතා කරන්නේ. හරි. මම නොමිලේ පවත්වන පාඨමාලාවට සම්බන්ධ වෙන්න සහභාගී වෙන්න කැමති කට්ටිය interested කියලා කමෙන්ට් කරන්න. ඊට පස්සේ interested කියලා කමෙන්ට් කරන්න අමාරු නම් උනන්දුයි කියලා කමෙන්ට් කරන්න සිංහලෙන්. ඊට පස්සේ ඔයගොල්ලෝගේ ඉන්බොක්ස් එකට වැඩි විස්තර කොහොමද පන්තියට සහභාගී වෙන්නේ කියලා, පාඨමාලාවට සහභාගී වෙන්නේ කොහොමද කියලා. ඊට පස්සේ මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට පස්සේ bell icon එක click කරන්න. Facebook page එක like කරලා නැත්නම් Facebook page එක like කරන්න. TikTok එකේ මාව follow කරන්න නැත්නම් TikTok එකේ මාව follow කරන්න. ඊට පස්සේ comment කරන්න තියෙන අනිකුත් හැම දෙයක්ම කරන්න. I will catch you guys on the next video. Take care. Bye bye.